राजा हंसेन पिरुनु विलहि सुंदरत्वयहा සලලිනියාට පවසා සිටි හරි ඒකේ හරිනේ හැමෝම ලියාගත්ත නේද සංශෝධන දෙකක් තියෙනවා ඒ කවිය හදාගන්න මං කියපු නෝට් එකේ සංශෝධන දෙකක් තියෙනවා මල්පෙති ගිලිහුණු මොකද්ද මං එතන අන්තිමට කියවපු දෙ මාර්ගයට බැස කියලා නේද මං එතන මොකද්ද කියවපු දෙ මම කොහොමද කවුරු කියන්න කොටක් කරා මල්පෙති සහිත මාර්ගය කියන එක තන පොඩ්ඩක් හදා එකතු කරගන්න වචනේ ललितलाव सहित मार्ग के लिए कहा जाएगा हर नहीं थे ये लंगर टे मैं मतलब
ආයි ඕකේ තියන දෙවෙනි පේළිය මම කිව්ව වග බැඳගෙන රජහස පුල් විලේ යා කියන එකේ තේරුම කියනකොට ඒ කිව්වා පිරුණු විල් ළඟ අපූර්වත්වය හරි චමත්කාරය හරි වචනයක් කිව්වම මේ මං ඇතුලේ අන්න ඒකත් මට මේ වාක්‍ය කියන්න එතන මොකක්ද අනුෂ්ක මං ඇතුලේ කිව්වේ මම රශිනි කිව්වේ එබී සමුහය පිටින් එන රාජහංස විල්නෝ විදෙහි සුන්දරත්වය හා මාගතක අනේ සුන්දරත්වය දැක අන්න එතනට හා නෙමෙයි දැක කියන වචනේ දාන්න ඕනේ සුන්දරත්වය දැක කියන වචනේ එතනට දාන්න අනේ එතකොට අපේ කොටස සම්පූර්ණ වෙනවා හොඳයි අපි යනවා ඊළඟට හත් වෙනි කවිය අයි රාවණවත් නවතන රසින් එන කවිය ලියා ගන්න හැමෝම අයි රාවණ උවත් නවතන රසින් එන කියන එක කිරුණි මන්දාකිනි පුතාට තේරෙනව නේද වැඩ ටික කරගෙන යන්න කිරුණි මන්දාකිනි ඔව් සර් නා රයිට් අවුලක් නැහැ එහෙනම් ඈ තේරෙන දෙයක් තියෙනවා නම් මට දැනුවත් කිරීම කරන්න හැමෝම දෙනුවන්ටත් හරිනේ අවුලක් නැහැනේ ෂේප් නේද යන්න පුළුවන් නේද දෙනුවන් දෙනුවන් හරි සර් හරි සර් හරි සර් හරි සර් හරි පුතේ හරි දිනාල් සුදර්ශන කියන්නේ අපේ වැලිවේරිය පුතා දිනාල් කවද දිනාල් සුදර්ශන කියන්නේ වැලිවේරිය සර් අයි රාවණ උවත් නවතන රිසින් එන මොකද්ද මේ කියන්නේ ඓරාවන වත් නවතන රිසින් එන ඓරාවන වත් නවතන රිසින් එන කියලා කියන්නේ පුතේ ඓරාවන කියලා කියන්නේ ශක්‍ර දෙයියන්ගේ ඇත මොකද පුතා ඇත ඓරාවන ඇතාගේ තියෙන විශේෂත්වය කොච්චරද කියනවා නම් රජු ඔළු 32යි දල 64ක් තියෙන වලියට හරිය නිකමට ඉතහංක බලන්න ඔළු 32යි දල 64ක් තියෙන දවැන්ත සතෙක් තමයි අයිරාවණ ඇතා කියලා කියන්නේ. අනිත් ඒවා එකයි තියෙන්නේ ඔක්කොම. නැත්තම් මේ වල එකපාර කකුල අතරයි. කල්පනා කරගෙන මොනවද කියන්නේ? ඉතින් ඒක නිසා මේ අයිරාවණ ඇතා ගත්තම මේ මා දවැන්ත ඇතෙක්. මේක මේ ඔය දිගලෝ කියනවනේ පුතේ ශක්‍ර දෙවියෝ පදකර බුත්තිල කාවෙම ශක්‍ර දෙවියෝ හිටියේ. ඔන්න ශක්‍ර දෙවියන්ගේ මේ තියෙන වයිජයන්ත කියලා වාහනේ vehicle එක. හරි VIP වාහනේ ඒකට කියන්නේ වයිජයන්ත කියලා. ඔය වයිජයන්ත vehicle එකේ මේ engine එක තමයි අයිරාවණ ඇත්තා. උඩ කකුල් හතර වුණාට ගොළු 32ක් තියෙනවා කියලා කියන්නේ කෙලින්ම අර අශ්ව බල නෙමෙයි මේක අලි බල. අලි බල 32ක් දාලා තමයි යන්නේ. ඉතින් ඇයි මොකද මම දිවිලෝකයට යන්නත් එපා. පොඩි නෑනේ නේද? ඉතින් ඒ නිසා හොඳ capacity එකක් තියෙන නිසා අයිරාවණ ඇත්තා ටිකක් මේ ටිකක් ඉක්මනට වයිජකුරද්දක් කියලා අහන එක. මයිය කරන්නේ ඉසෙඩ්ඩකුරන් මේ එන්නකුරන් හරි මයිය කරුදින දෙවිල්ලරනේ මේ ඉතින් පුතේ මේ අර ඇතා කියන්නේ මේ ඇතා කොච්චර මේකක්ද කියලා කියනවා නම් පුතේ ඔලු කෙඩි 32යි ඒ විතරක් නෙමෙයි දල 64ක් තියෙනවා මේ දලයක් උඩ විලක් තියෙනවා විලේ නෙළුම් වල පිපිලා තියෙනවා කියලා කතාවට කියන්නේ මන් දන්නේ එහෙනම් විලක් තියෙනවා නම් දලේ උඩ දලේ එච්චර ලොකු නම් අලිය කොච්චර ලොකුද කියලා නිකමට ඔබ කල්පනා කරන්න පුළුවන් ඔලු 32ක් තියෙනවා දල 64ක් තියෙන දඩිය ඇත්තේ එතකොට මේ ඇත්තා බැරි වෙලා හරි ඔබ ඉදිරියට ආවත් පුතා ඔබ මොනවා කරයිද මේ ඉතින් ඒක නිසා මේ ඔන්න ඔය වගේ අයිරාවන ඇතා ඉස්සරහට නිකන් ඔලු වනවන එනවා දැක්කත් ඈ මේ අයිරාවන ඇතා ඉස්සරහට එනවා දැක්කොත් එහෙම අපිට දුවන්නේ දුවන්නේ නෑ දුවන්නේ කකුල් දෙක වන්න වැතිලා එතරම්
අම්බෙල්ලා පවුඩර් වෙලා යනවා. එතකොට පුතේ හොඳට මතක තියාගන්න මේකයි. අයිරා නොවත් නවතන විසින් එන. ඒ කියන්නේ අයිරාව නැත්තම් ඉස්සරහට ආව බය නැතුව කඩුවක් කරන් ඉස්සරහට යන ෆේස් කරන අයිරා දහස් කියන්නේ පුතේ අයිරාවන කියන එක ලියාගත්ත සක්‍රදගියන් ගැතා කියලා. ලිව්වද? අයිරා දහස් කියන්නේ දහසකට අධික කියන එක. අයිරා දහස් කියන්නේ දහසකට අධික. दिल्ली दुनो को सिपात गया ना दिल्ली दुनो को सिपात गया ना केला क्या ने दिल्ली से ना दुनो क्या ने दुन ना को क्या ने हेल ले सिपात क्या ने खाडू कुशान माइक को ऑफ करेगा आये उनका रखा था ऑफ कर दी हरिया इलाके टा दिल्ली दुनो को सिपात गया ना दिल्ली से ना दुनो कौन ते क्या ने हेल ले सा सिपात क्या ने खाडू आरागे ने कईकावल प्रदेश अने प्रदेश कईकावल प्रदेश මල්ගස් ගොඩක් වන හිසින් කියන්නේ මල්ගස් ගොඩක් සහිත වනාන්තරයට එහෙලින් කියලා වනාන්තරයට එහෙලින් දැන් නම් කයිකාවල ඔය වගේ නෙමෙයි නේද මල්ගස් පිරුණු වනාන්තරයට ඉහෙලින් පියඹලා යන්න කියලා ඉවර වෙලා කියනවා රයිට් එහෙනම් අපි ඒකේ තේරුම ලියාගමු ऐरावन नमति हस्तिया नमत्ती मट कैमत्तेन पैमिने ना ऐरावन नमति हस्तिया नमत्ती मट पैमत कैमत्तेन पैमिने ना ऐरावन नमति हस्तिया नमत्ती मट कैमत्तेन पैमिने ना दहसकटा अधिक दहसकटा अधिक दिलसेन दुन्न हेल्ल आयुध रेगा दिलसेन दुन्न हेल्ल कडुहा आयुध रेगा दिलसेन दुन्न हेल्ल कडुहा आयुध रेगा दहस देना दहसकट अधिक किएने का दहसकट अधिक दिलसेन दुनो हेल्ल कडु आदि आयुध रेगा से पौड़ा काय मुली दंग के लिए बोले आंधे हरी मालिशा आइरावन ने किन्हां बोले आइरावन ने ऐता वात नवते मटे कैमेटिंग इन्हें मतलब कैमेटिंग इधर ही पात बने दहसकट अधिक දහසකට අධික දිලිසෙන්නා වූ දුනු හෙල්ල කඩු ආදී ආයුධ රැග कैकावल नाम प्रदेशे कैकावल नाम प्रदेशे कैकावल नाम प्रदेशे आरक्षक वलल देख
ආරක්ෂක වළල්ල දැක මල් ගස් පිරුණු ඝන වනාන්තරයට ඉහළින් ආරක්ෂක වළල්ල දැක මල් ගස් පිරුණු මල්ගස් පිරුණු ඝන වනාන්තරයට ඉහළින් ඝන වනාන්තරයට ඉහළින් පියඹා යන්නේයි ඝනාන්තරයට ඉහළින් පියඹා යන්නේ මේ වනාන්තරයට ඉහළින් වේගයෙන් පියඹා යන්නට වේගයෙන් පියඹා යන්නට යයි සැලලිනියා කවියට කවිය සැලලිනියට දානයි කවියා සැලලිහිනියාට පවසා සිටි කවියා සැලලිහිනියාට පවසා සිටි